මචං මේ ඇවිල්ලා මේ ඇවිල්ලා YouTube කෙනෙක් හොඳ. මෙයාගේ channel එකක් තියෙනවා. මේ මේ ඇවිල්ලා උඹ පොඩි YouTube video එකක් දාලා අපි ඉන්ටර්විව් එකක් කරලා මේ ඉන්ටර්විව් එකක් කරලා අපි වාහන පහක් පෙන්නලා අපි ඒක මාසෙකට එකක් වගේ කරගෙන යන් මාස 3-4ක් ඉස්සරහට. ඔව් කරන්න පුළුවන් මේ. කරන්න ඕනේ ඉතින් ඒක. මචං සුපිරි වාහන ටික වාහන හතරක් පහක් වෙනම ගහලා දාන්න. අඩෝ මේ මාත් වාහනයක් ඕන මේ මිනිස්සෙක් නේ හොයලා හම්බෙලා තියෙන්නේ. නැත්තම්. ඔය කොහෙද හිටියේ මේ අය? මං වාහනයක් හොයන ඈ. මට වාහනයක් ගන්න ඕනේ. සිරාවට. ආ ඒක බිස්නස් එකක් හරි දැන් එනවා. ඔව් සිරාවට මොකද මේ හදිස්සියට නෙමෙයි මගේ ලයිසන් එක ගෙනල්ලා පැටිය තාම මෝරන්න ඕනේ. රුවන් අයටත් වාහන ලංකාවෙත් බදලා මෙහෙත් බලනවා කම්පැනි හතර වටේ. අපේ වාහන දෙයක් සෙට් අපේ වාහනයක් දෙයක් සොය හොන කොල්ලෝ ඉන්නවා. අපි ලව්වේ දන්නේ නෑනේ අපේ එකේ කර එන්න බුලත් කෙලියනේ බං. පිස්සුද බං මෙහෙ අර ගනි. දස්සගේ වාහනේ. එහෙමද? එන්න ආඩ යන්නේ ගෙනත් තියෙන්නේ. යා මචං මුගේ වාහන සුපිරි. අම්මෝ. මේ ලෙඩ මුකුත් නෑනේ නේ. ලෙඩ නෑ මං රෙකමන්ඩ් චන්නුවන් චන්නුවන් කියන්නේ මේ දිනේෂ් ඉන්නේ පැත්තේ නේ බං. නෑ නෑ නෑ, නෑ. ආ දිනේෂ් ඉන්නේ චන්නේ ඔහු නේද? ඒ පැත්ත තේගු වෙනයි. තේගුද මෙයා? නෑ තේගු නේ. උඹ වාහනේ ගන්නේ මොකක් හරි චන්නුවන් ඒක තමයි චන්නුවන් චන්නියොන්. අරගන්න අර වෙනයි අර චන්නුවන්. චන්වොන් චන්නියොන්. චන්නුවන් මේ මේ අඩෝ මගෙන් ගන්නවා කියලා ගනි. මගෙන් ගන්නවා කියලා හිතලා ගනි. අජන්දෝ අනිවාර්යෙන් කත්තිලා බොක්ක බොක්ක බොක බොක අපි යමු. කිමේ රෙඩ් එකට කාර් එකක් අරන් බොක්ක බොක වෙන්න බෑ හොඳේ. දුර නෙවෙයිනේ. නෑ නෑ කිමේට ටිකක් මෙහානේ. චංගෝ නෙහා.